අපි බලමු Arduino board එකක් කිසිම sensor එකක් නැතුව කොහොමද අපි Arduino වලට අත ගහන්නේ කියන එක. එතකොට මෙතෙන්දී අපිට කිසිම Arduino board එකක් මිලදී ගැනීමේ අවශ්‍යතාවයක් නැහැ. හරි. එහෙනම් අපි ඒකට පාවිච්චි කරන්න ඕන වෙබ්සයිට් එකක් තියෙනවා. වෙබ්සයිට් ගණනාවක් තියෙනවා. ඒකෙන් මම අද එක වෙබ්සයිට් එකක් තෝරගත්තා. මම ඒක ගැන තමයි අද කතා කරන්නේ. වෙබ්සයිට් එකේ නම තමයි thinkcad.com කියන එක. ඔයාට Google එකේ search කරොත් thinkcad කියලා මෙන්න මේ විදිහට වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන්. එතකොට කරන්න තියෙන්නේ මොකද්ද? උඩින්ම තියෙන වෙබ්සයිට් එකට ගියා. සාමාන්‍ය විදිහට අපි ඕනම් වෙබ්සයිට් එක අපි account එකක් හදා ගන්න ඕන ගොඩක් වෙලාවට. ඒ වගේ මේ වෙබ්සයිට් එකෙත් අපිට account එකක් හදා ගන්න පුළුවන්. ඒ account එක හදාගන්න process එක මම සම්පූර්ණයෙන් අරන් එන්නේ නැහැ. මොකද ඒක ලොකු දෙයක් නෙවෙයිනේ. අපි යන්න ඕන කොහෙටද? sign up. දැනටමත් account එකක් තියෙනවා නම් login. නැත්නම් sign up ගියා. මේකෙන් තෝරගන්න create a personal account කියන එක. මේ දෙක තෝරන්න එපා. create a personal account කියන එක select කරන්න. ඊට පස්සේ මෙතනින් sign up with email කියන එක තේරුවොත් ඔයාට ඔයාගේ email එක දීලා password එකක් select කරලා අර verification process එකේම ඔය වැඩේ කරගන්න පුළුවන් සාමාන්‍ය account එකක් හදනකොට වෙන. හැබැයි දැන් අපි ගොඩාක් පාවිච්චි කරන එක method එකක් තමයි sign in with Google කියන එක. ඔයාට මෙන්න මේක පාවිච්චි කරලා account එකක් තප්පර 2ක් 3ක් ඇතුළත හදා ගන්න පුළුවන් ලේසියෙන්ම. හරි. එතකොට මම දැන් ඒ වැඩේට යන්නේ නැහැ. දැන් මගේ ගාව තියෙනවා ඒ විදිහට මම හදාගත්තු account එකක්. එතකොට දැන් අපි මේකේ කතා කරන්නේ Arduino වලට සම්බන්ධ වැඩ නිසා කෙලින්ම මම එතෙන් යන්න. ඔයා මොකද කරන්න ඕනේ? account එක හදාගෙන මෙන්න මේ dashboard එකට ඔයා ආවට පස්සේ මෙතන create කියලා බටන් එකක් ඔයාලට පේන්න තියෙනවා. මෙන්න මේක උඩ ක්ලික් කරලා ඔයා තෝරන්න ඕනේ මෙතන circuit කියන එක. මෙන්න මේ circuit කියන එක select කරාට පස්සේ ඔයාව redirect වෙනවා නැත්නම් ඔයාව සම්බන්ධ වෙනවා අපේ Arduino වලින් වැඩ කරන තැනට. මේ තමයි ඔයාගේ workspace එක. නැත්නම් වැඩ කරන තැන. නැත්නම් Arduino වලින් සහ microbit ඕන එකක් තියෙන ඒ microbit උත් තියෙනවා. කමන්න අපි Arduino වලින් යන් වැඩේ. එතකොට මෙන්න මේ විදිහට දකුණු පැත්තේ අපිට LED bulb, resistor, push buttons, capacitors ඔය වගේ ගොඩාක් ඉලෙක්ට්‍රොනික උපාංග බලා ගන්න පුළුවන්. අපිට මේකේ තියෙන එක වාසියක් තමයි සාමාන්‍යයෙන් අපි කඩෙන් ඉලෙක්ට්‍රොනික උපාංගයක් මිලදී ගත්තොත් ඒකට හානි වෙන්න තියෙන සම්භාවිතාවය වැඩි. අපි ඒ දේවල් වලට අලුත් කෙනෙක් නැත්නම් ආධුනිකයෙක් නම්. හැබැයි මෙතෙන්දී එහෙම මොකුත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේවට හානියක් වෙන්නේ නැහැ. මොකද මේක ගේම් එකක් වගේනේ අපිට තියෙන්නේ. එතකොට අපිට අවශ්‍ය කරන දේවල් ටික නිකන් ඉගෙන ගන්න මේක හොඳ තැනක්. හරි. කොහොමද ඒතර Arduino board එකක් අපි තෝරගන්නේ? තෝරගන්න දෙයක් නැහැ. මෙතනම තියෙනවා දකුණු පැත්තේ කෙළවරේම Arduino board එකක් පේන්න. මේ තියෙන දිලිසි. අපිට තියෙන්නේ මේ Arduino board එක ගන්න. කොහොමද ගන්නෙ? මේක උඩ ක්ලික් කරගෙන ඇදගෙන ඉන්න අපි කියන drag කරනවා කියලා. මෙන්න මේ විදිහට drag කරගෙන ආවට පස්සේ අපිට මේ විදිහට Arduino board එක බලා ගන්න පුළුවන්. ඔයා කලින් Arduino board එකක් දැකලා තියෙනවා නම් දන්නවා මේ තියෙන්නේ Arduino Uno R3 board එකක් කියන එක. දැන් මම අර ෆොටෝ එකක් අරන් බැලුවොත් මේ තියෙන ඇත්ත Arduino board එකක්. ඒ විදිහම තමයි මෙතන අපිට virtual දීලා තියෙන Arduino board එකක්. එතකොට ඒකේ තියෙන pins වර්ගත් මේකේ තියෙනවා. මොනවද power pins තියෙනවා, analog pins, digital pins ටික මේ හැම දෙයක්ම මෙන්න මේකේ අඩංගුයි. ඊට පස්සේ දැන් කෙනෙකුට ප්‍රශ්නයක් එන්න පුළුවන්. දැන් අපි සාමාන්‍යයෙන් Arduino වලින් අර LED එහෙම blink කරනවා. එතකොට LED එහෙම කොහොමද අපි මේකට ගන්න? ඒ ඔක්කොම මෙතන තියෙනවා. අපිට අවශ්‍ය කරන විදිහට LED bulb එක අර Arduino board එක ගත්තා වගේම drag and drop කරලා එමෙතන drag කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ පාට වෙනස් කරන්න ඕන නම් මේ විදිහට LED bulb එකේ පාට උනත් අපිට මාරු කරගන්න පුළුවන්. ඊළඟට සුපුරුදු දෙයක් අපි Arduino වලින් වැඩ කරනකොට පාවිච්චි කරන දෙයක් තියෙනවා breadboard එක. මේකෙත් breadboard එක අපිට දීලා තියෙනවා. මේ තියෙන breadboard එක. ඒකත් අර විදිහටම අපිට drag කරලා ගන්න පුළුවන්. එතකොට breadboard එකට අපි සාමාන්‍ය විදිහට පාවිච්චි කරනවා වගේම මේක මෙතෙන්දි පාවිච්චි කරන්න පුළුවන් හරි පහසුවෙන්. හරි. එතකොට මේ වීඩියෝ එකේදී කතා කරේ කොහොමද මේ වෙබ්සයිට් එකට සම්බන්ධ වෙන්නේ කියන එක විතරයි. අපි ඊළඟ වීඩියෝ එකේ ඉඳලා Arduino coding පටන් ගන්නවා. එතකොට ඒකෙදි මම පුංචි බල්බ් එකක් blink කරන තැන ඉඳලා අපි step කතා කරගෙන යමු. එතකොට ඔන්න කාටවත් Arduino
කිසිම උපකරණයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතෙන්දී Arduino වල මූලික දැනුම ගන්න. දැන් ඉස්කෝලෙත් 9 වසරේ Arduino තියෙනවා. ඔයාලට 9 වසර ඉන්න කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙන්න මේ වීඩියෝස් ටිකෙන් 9 වසරට අදාළ කරන දේවල් ටික කිසිම Arduino උපාංගයක් Taman ළඟ නැති වුණත් ඒ දේවල් ටික ඉගෙන ගන්න. හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී මම කෝඩින් කතා කරනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.